සාදු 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 සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්දම්මං මුනි රාජස් සුනන්තු සග්ග මොක්ඛදං ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස ධර්ම ශ්‍රවණේ පිණිස වැඩම වදාළ මෑණියන් වහන්සේ ඇතුළු අනිකුත් සදහැවත් පින්නතුන් ධර්ම ශ්‍රවණයෙන් ඉදිරියට ගිය ඔබට ගිය ප්‍රායෝගික කාර්යයක නියැලෙන්න දරන උත්සාහයක් තමයි මේ තියෙන්නේ. එතකොට ඒකට අනුගත වීමට යම් අපහසුතාවයක් තමන්ට තියෙනවා නම් ඒක ස්වාභාවිකයි. එහෙම නොවෙනවා නම් තමයි ඒක කෘතිම වෙන්නේ. හේතුව අපි පුරුදු කරලා නැහෙනි. අපි මෙවැනි වැඩසටහනකදී මෙවැනි දෙයක් එකිනෙකට ගලාගෙන යාන වැඩසටහනක් තුළින් තමාව අවබෝධ කර ගැනීම කියන කාරණේ වැඩසටහනකට ධර්මදේශනයකට සාකච්ඡාවකට අපි ඉදිරිපත් වෙලා නෑ කියන එක තමයි සාමාන්‍යයෙන් අපිට තොරතුරු වෙලා තියෙනවද දන්නේ නෑ. අපි බලන්න කල්පනා කරලා අද දේශනේ වෙනස් පැත්තකට යන්නයි. කල්පනා කරලා බලන්න හොඳට අපි කිහි වුණත් පැවිදි වුණත් අපි කරන අපි කියමුකෝ ආගමික සෑම කටයුත්තකදීම තමාව තේරුම් ගන්න කිසිම වැඩපිළිවෙලක් කරලා තියනවද කියන ප්‍රශ්නෙට උත්තරේ බලන්න. මොකද්ද ප්‍රශ්නේ? තමාව තේරුම් ගන්න අවශ්‍ය වැඩපිළිවෙලකට කිසියම් යමක් කරලා තියනවද? ඔන්න ප්‍රශ්න. දැන් අපි හොයලා හදලා හාරලා බලන්න. අපි ධර්ම දේශනයකට යනවා. ගෞරවනීය ස්වාමීන් වහන්සේ දේශනය කරනවා. ඒ දේශනයට වැඩපු ස්වාමීන් වහන්සේට ඒ ආවතේව ටික කරනවා. වඩම්මගෙන එනවා, මුදු කුටේ යටින් වඩම්මනවා, පය හොදනවා, වඩා හිඳුවනවා, ගිලම්පස පූජා කරනවා, ශ්‍රවණය කරනවා. ඒ ධර්මදේශනයේ ගුණ අගුණ සාකච්ඡා කරනවා. කවදාවත් අහලා නැති ධර්මදේශනයක් අද නම් චතුරාර්ය සත්‍ය ගැන කතා කරන්නේ. දුක දුකට හේතුව දුක නැති කිරීමේ මාර්ගය ලස්සනට පැහැදිලි කරන්නේ. මේ දුකනේ අපිට හැමදාමත් විඳින්න ලැබෙන්නේ. කවදාවත් සැපක් ලැබෙන්නේ නෑනේ. ඒකනම් ඇත තමයි. බලන්නකෝ අර අල්ලපු ගෙදර කටිය පන්සලටවත් එන්නේ නෑ. පටන් ගන්න ධර්මයේ ශ්‍රවණය කර ඉන්නකොට කවුරු හරි නිදාගෙන ඉන්නවා දැකොත් කොමාරි පිඟිල්ලෙන් ඇනලා හරි නැත්තම් ඈතක ඉන්නවනම් ළඟ ඉන්න කෙනෙකුට ඇහෙන් මූණෙන් අතින් කියලා හරි අර යව ඇහැරෝ. එහෙම නැත්තම් බණ අහන්න ඇවිදින් නිදි. ඉතින් කොහෙද බණ අහන්න? බලන්න එතනදී තමන් බණ අහලා තියනවද කියලා පොඩ්ඩක් කල්පනා කරන්න. පොඩ්ඩක් මොහොතකට කල්පනා කරන්න. තව කෙනෙක් ඇහැරවන්න යනවා. එක්කෝ මෙයා බණ අහනවද කියලා හිතනවා. ඒ අවස්ථාව තුල තමන් බණ අහලාද? තමන් තේරුම් අරන්ද? එහෙනම් තමන් වෙනුවෙන් කටයුත්තක නියැලලා තියනවද? ඊට පස්සේ බොහොම අමාරුවෙන් වෙන්නත් පුළුවන්. සල්ලි තියෙන කෙනෙක් නම් එකතු කරගත්තු දෙයකින් වෙන්න පුළුවන්. පිරිකර පූජා කරනවා. සිව්පසය පූජා කරනවා. සිව්පසය පූජා කරන්න ඕනේ. ස්වාමීන් වහන්සේලා, මෑණියන් වහන්සේලා ශාසනය රැකෙන්නේ මේ ගිහි පින්නතුන්ගේ සිව්පසය. පූජා කරන සිව්පසය. ඒක දෙකක් නෑ. හැබැයි ඒක පූජා කරලා ගෞරවනීය ස්වාමීන් වහන්සේ විසින් මේ පූජා කරන ලදා වූ මේ සිව්පසය අපගේ පැවිදි දිවිය ගත කිරීමට ප්‍රයෝජනවත් වෙනවා. මේ පූජා කරපු මේ පින්නතුන්ට ඕන වැඳ ගන්නකෝ මොනවාද මොකද්ද කරන්නේ? ආශිර්වාද කරනවා. මේ පූජා කරපු මේ පිනෙන් මෛත්‍රී බුදුන් දැක
එකම මණ්ඩපයකදී නිවන් අවබෝධ කරගන්න ලැබේවා. ස්වාමීන් වහන්සේගේ වරදක් නෑ. හේතුව මොකද? අපි බලාපොරොත්තු වෙන්නේ ආශිර්වාදය. තමන් තමනොත් එහෙමයි හිතෙන් කියනවා මට මේකට කුඹුර හරියන්න ඕනේ, දරුවගේ විවාහය හරියන්න ඕනේ, ගමන යන්න පුළුවන් වෙනවා, ඔන්න නිර්පද්දිතව ගිහින් එන්න පුළුවන් වෙන්න ඕනේ, රැකියාවේ උසස් වීමක් ලැබෙන්න ඕනේ, ලෙඩේ හොඳ වෙන්න ඕනේ. තමන් හිතෙන් ප්‍රාර්ථනා කරන්නේ නැද්ද කියලා බලන්න. දැන් ස්වාමින් වහන්සේට සිව්පසය පූජා කරන එකේ වරදක් නැහැ. ස්වාමින් වහන්සේ මොනවද ආශිර්වාද කරන එකේ වරදකුත් නැහැ. හැබැයි ඒ ආශිර්වාද කරන එකේ එක වචනයක් වෙනස් වුණොත් තමන්ගේ ස්වාමින් වහන්සේ වඩම්මපු උදව් කරපු වාහනේ ගිය තමන්ගේ නම නොකිව්වොත් ඒ ආනිසංසය හරි. නොකිව්වොත් හරියටම හරි. දැන් බලන්න එහෙම කිව්වහම අනිත් අය මේ අහවලානේ වඩම්මලා තියෙන්නේ. සෑහෙන වියදමක් දරන්න ඇති. ලොකු මේ සිව්පසේකුත් පූජා කරානේ මහත්තයා ඒ නෝන. ඒගොල්ලන්ට නම් මොකද? ඒගොල්ලන්ට සල්ලි තියෙනවනේ අපි පුළුවන් විදියට මේ සබන් කෑල්ලක් පූජා කරා. දැන් තමන් වෙනුවෙන් යමක් කරගෙන තියනවද බලන්න. එක්කෝ ඇලෙනවා, එක්කෝ ගැටෙනවා. බණ නම් කියාපු බණ ටික අපේ පුතාට. ඔහොම නෙමේද ධර්මදේශනයක අවසාන ඵලය වෙන්නේ කියලා බලන්න අපිට. අපි දානයක් දෙන්න සූදානම් වෙනවා. දෙන තැනම පින්නතුනි අපි මොන තරම්නම් මේ සසරට බැඳෙනවද බලන්න. අපිට හේතුවක් නැතුව දානයක් දෙන්න හිතෙන්නෙම නැහැ. බලන්න එක්කෝ peeru දාන, ඒ කියන්නේ බැඳිලායි. එක්කෝ උපාසක දාන බැඳිලායි. එක්කෝ 7 දවසේ, එක්කෝ 3 මාස, එක්කෝ අවුරුදු 25 තාත්තගේ උපන්දිනේට, මගේ උපන්දිනේට. දැන් ආරම්භ කරන්නෙම දිනිය දාගන්නෙම අර උපාදාන කරගෙන. මම ඉන්නවා මගේ තාත්තගේ 7 දවසේ දානේ බැරි වෙලා 7 දවසේ දානේ ආරාධනා කරන්න ගියාම ස්වාමින් වහන්සේ කිව්වොත් මහත්තයා මේ පාරණං මේ දිනේට නම් ගන්න බෑ, අපි මේක ඉරිදට ගම්මුද? හිත ඇතුලෙන් මම මෙච්චර මේ දායක සභාවේ සභාපති වෙලා වැඩ කරනවා. මගේ තාත්තා මේ පන්සලේම එදා ඉඳලා කටයුතු කරපු දාන පරිත්‍යාග කරපු කෙනෙක්. තාත්තගේ 7 දවසේ දානෙට වඩින්න බෑනේ ස්වාමීන් වහන්සේ. මම වෙන පන්සලක දායකත්වයේ ගන්නවා. මේක කොහොමාරි කරගන්නවා. බලන්න එහෙම නෙවෙයිද කියලා. දානේ දෙන තැනම දිනේ වෙන් කරගන්න තැනම තමන්ගෙන් බැහැර වෙලානේ. උපන්දිනයක් මෙනෙහි කරනවානේ. බෞද්ධයට කොහෙද තිබුණේ උපන්දින පාටි? කොහෙද තිබුණේ? උපන්දිනේ දන්නේ නැති වැඩි හිටියෝනේ හිටියේ අපිට. උපන්දිනේ සාමාන්‍ය දෙයක්. හැබැයි අපි දැන් උපන්දිනේට ඊටිපන් දන්නිමනවා. කේක් කපනවා. ඊටිපන් දන්නිමුවට කමක් නැහැ. කේක් කැපුවට කමක් නැහැ. දවසේ එදාට දානි දුන්නට කමක් නැහැ. චේතනාව පිරිසිදු කරගන්න. අපිට තමන් මේ ලැබපු මනුස්ස ජීවිතයෙන් ප්‍රයෝජනීය ගන්න නම් මනුස්ස ජීවිතේ නිවැරදි ඵලය නෙලා ගන්න නම් ධර්ම දේශනා කරවන්නත් ඕනේ, දානමාන දෙන්නත් ඕනේ, පිරිකර පූජා කරන්නත් ඕනේ, ආවාස හදලා දෙන්න. ඒ වගේ කිසි ගැටලුවක් නෑ. හැබැයි Taman තුල චේතනාව නිවැරදි කරගන්න. බලාපොරොත්තුවකින් තොරව කාර්ය කරන්න. බලාපොරොත්තුව තියාගන්න එපා. ඒ බලාපොරොත්තුව ඉෂ්ට නොවන තැන ගැටෙන්න යන්න එපා. අන්න ඒ බලාපොරොත්තුව නිහතමානීව බාර ගන්න. පෘථග්ජන ජීවිතය තුළ තව ඉස්සරහට යනකොට ඕවා වෙනස් වෙනවා. නිහතමානීව ඒ බාධකය බාර ගන්න. ස්වාමින් වහන්සේගේ ඒ අනුශාසනයට අනුගත වෙන්න. හරි ඉරිදට කරමු කියලා සතුටෙන් බාර ගන්න. නිවසට ගිහින් ඥාතීන්ට හිතවතුන්ට කියන්න ස්වාමින් වහන්සේත් එක්ක මම බලන්නකො කිය හැටියෙම පටන් ගන්නෙ. ස්වාමින් වහන්සේ බෑ කිව්වනේ සෙන්සුරාදා. ස්වාමින් වහන්සේට කොහෙද වඩින්න තියනවා කියලා. ඉතින් කරන්න දෙයක් නැහැ. ඉරිතර දාගත්තා. ඕම් බලන්න ඕකම නිවසට ගිහින් Tamanට කුසල් සම්පාදනය වන ආකාරය, අන් අයට කුසලක් වන විදියේ සිතුවිලි ඇති වෙන විදියට ප්‍රකාශයක් කෙටියෙන් කරන්න බලමු. අන දෙපැත්තම
අපි ගිහින් ප්‍රකාශ කරනවා හාමුදුරුවෝ සෙන්සුරාදාට බෑ කිව්වා ඉරිදට දාගත්තා. ඉතින් අපි එහෙනම් දැන් ඉතින් සෙන්සුරාදා වැඩේ නතර කරමු. මට ඉරිදා මේ දලදා වඳින්න යන්නත් තිබුණා. ඒක හරි නතර කළා. අපි දැන් මේ වැඩේ කරමුකෝ. ඕන් එක ක්‍රමයක්. හරි. එතනින්ම අර දානීය ආනිසංස 90%ක්ම අයින් වුණා. පොඩි ප්‍රමාණයක් ඉතුරුයි. මොකද දානේ තව සූදානම් කරන්න දෙන වෙලාව තහ දීමෙන් පසු කියන කටයුතු ටික තියෙනවනේ තව. එඳයි තව 10ක් විතර ඉතුරුයි. හැබැයි ඔන්න බලන්න ඕක 100% කරගන්න හැටි. ස්වාමීන් වහන්සේගේ අනුශාසනයට අනුව තීරණය අරගෙන නිවසට ඇවිදින්. මොකද ඥාතීන්ට හිතවත් අයට කියන්නේ අපේ තාත්තගේ 7 දවසේ දානේ ඉරිදා දවල්. ස්වාමීන් වහන්සේයි මායි තීරණය කරගත්තා ඉරිදා දවල්ට දානේ දෙන්න. එතකොට එදාට ස්වාමීන් වහන්සේලා වැඩිපුර වඩි. අපේ දායක පිරිසටත් එදාට වැඩියෙන් එන්න පුළුවන් හිතවත් අයට ඥාතීන්ටත්. එනිසා අපි ඉරිදා දවල්ට මේක ලස්සනට කරමු. අපි කරන්න හිටියේ 7 නමක්නේ. ස්වාමීන් වහන්සේ කිව්වා එදාට පිරිවෙනුත් නැති හින්දා 14 නමක් වඩම්මන්න පුළුවන් කියලා. මට පොඩ්ඩක් ඥාතීන්ගෙන් අහලා කියන්න කිව්වා. මොකද කියන්නේ? හරි. අපි මේ පිළිකර සූදානම් කරගෙන 14 නමකට තාත්තගේ 7 දවසේ දානි දෙමු අපි නිවසෙම. තමන් කුසල් සිතක් ඇති කරගතා. කුසල් සිතෙන් කතා කරා. අන් අයගේ සිත් තුළ කුසල් වර්ධනය වන ආකාරයට වචන පිට කළා. එතකොට එහෙනම් මේ සතර පේරුව මේ කියන්නේ මේ ඥාති වර්ගයම කුසලයේ පිහිටෙන්නේ නැද්ද? පිනට බර කරේ නැද්ද? 100% මේ දානේ ආනිසංස ගන්න පුළුවන් තැනට ප්‍රකාශය වුණේ නැද්ද? එක වචනේ වෙනසනේ. එකතු වෙලා තීරණය කළා. ස්වාමී ඒක කුසලයේ සම්පූර්ණ. ස්වාමීන් වහන්සේ සෙනසුරාදා බෑ කිව්වනේ. 110ට බැස්සා. අපිට ඇයි එහෙම කරන්න බැරි කියලා කල්පනා කරලා. අපිට මෙන්න මේ විදියට මනස ඕකට කියන්නේ ධනාත්මකව හිතනවා. හැම වෙලාවෙම සිදුවෙන දේ හොඳ පැත්තට දකින්න. ඕකට භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ දේශනා කරපු දේශනාවකුත් තියෙනවා. මට ඒ ස්වාමීන් වහන්සේ ගැන මතක නැහැ. කරන්න දෙයක් නැහැ. හැබැයි මං කතාව නැතුව කියන්න. දැන් බලන්න අපි ඇඟිල්ලක් කැපෙනවා කියන්නකෝ. මේ තැන්වලදී හොඳට සිහිය යොමා ගන්න මේ ධර්මය වැටහෙන්න අවශ්‍ය මාර්ගයක් මේ පැහැදිලි කරා. අත කැපෙනවනේ. දැන් එතකොට අපේ මේ ඇඟිල්ල කැපුණාම අපි ඇඟිල්ල කැපුණා පිහිය කැපෙනවා වැඩි. කපපු විදිහ මම මාතිම්මයි උනේ. කපපු ආකාරය පිහිය අල්ලපු ආකාරය මමමයි මැදලා තියෙන්නේ පිහිය. ෂාප් වෙන. නමුත් මේක කැපුණු එකට තමාටම බැනගන්න නැද්ද බලන්න. මම බලන්න එක සිතුවිලෙන් අයියෝ මං කරගත්තු මෝඩ වැඩක් නේ කියන වචනය සිතෙන් හිතනවා. කවුරුත් නැහැ. හරි. අර ලේ යන්නේ ඇඟිල්ලෙන් තද කරගන්නවා. ඉතින් තරහෙන් අරකට රෙදි කෑල්ලක් උතනවා. එහෙම නැත්නම් මොනවද නිදි කුඹ ටිකක් හපලා තියා ගන්නවා. මොනවා හරි කරනවා. මේ චුට්ටක් කැපුණා. නමුත් බලන්න ඕක දකින්න බැයිද? මගේ ඇඟිල්ලම කැපුණා නම් කොච්චර දෙයක් කොහොමද මොකද වෙන්නේ? මගේ අත කැපුණා නම් මොකද වෙන්නේ? මේක සුළු දෙයක්. අරක නොසලකා හරින්න. අර සිද්ධිය නොසලකා හරින්න. මීට වඩා දෙයක් වුණා නම් මං කොච්චර වාසනාවන්තද? ඇඟිල්ල පොඩ්ඩක් කැපිලා නතර වුණානේ. බලන්න නිවන් දකින්න මාර්ගයේ ගමන් කරන බෝධිසත්වයා. ගමන ඉක්මන් කරගන්න බෝධිසත්වයාට ලැබුණු මනුස්ස ජීවිතේ ප්‍රයෝජන ගන්න හදන්නේ වර්තමානීය තුල. තමන්ගේ ඇඟිල්ල තමන් අතින්ම කැපුණාම ඒ තුල නිවන මාර්ගයේ ආරම්භය තියෙනවා පින්නත. ඕම දකින්න පුළුවන්ද කියලා බලන්න. ගමනක් යන විට බයිසිකලය වාහනේ කැඩෙන. අනේ වෙලාවට යන්න තිබුණ දානෙට එහෙම නැත්නම් ස්වාමීන් වහන්සේ වඩම්මන්න යන්න තිබුණ නැත්නම් මගුල් ගෙදරට යන්න තිබුණ නැත්නම් මල ගෙදරට යන්න. යාගන්න බෑනේ දැන් මිනිය ගන්නවනේ. දැන් නම් ජෝඩුව බැහැලත් ඇති පෝරුවේ. වාහනේ කැඩිච්ච එක උනේ. කැඩුණු එක පැත්තක ජෝඩුව බැහැපු එකයි මිනිය ගත්තු එකයි කල්පනා කරන්න. ස්වාමීන් වහන්සේ වඩම්මන්න බැරි වුණානේ. මගේ කකුසලය මගේ කරුමේ. දැන් ඉතින් අහවලට කතා කරලා ස්වාමීන් වහන්සේගේ කාර්ය කරන්න ඕන. එයාට කතා
කතා කරලා පටන් ගන්නේ කොහෙන්ද? අගින්. බලන්නකෝ මගේ වාහනේ කැඩුණානේ මොන කරුමයක්ද මන් දන්නේ මේක මේ ගිය සතියේත් හැදුවා. අනේ පුළුවන් ද ඔයාට ස්වාමීන් වහන්සේ අර මේ අහවල් පන්සලට ගිහින් එන්න ඕන කිව්වා. හරි මම යනවා. ඒ මහත්තයාට කුසලය කරගන්න ඉඩ දුන්නද? Taman කොච්චර වෛරෙන්ද කතා කරේ අර වාහනේ වෙන්න. Tamanට බැරිද ඔය වචනය පිට කරන්න? අනේ මචං, අනේ යාළු, අනේ අයියේ, අනේ මහත්තයා. මගේ වාහනේ ස්වාමීන් වහන්සේ වඩම්මන්න යන විට කැඩුණා. මම මේක කොහොම හරි නිවැරදි කරගන්න. ඔයාට පුළුවන්ද ස්වාමීන් වහන්සේ පොඩ්ඩක් වඩම්? බාන්න 100%ක් දෙන්නටම කුසල්. දෙන්නටම 100% කුසල්. ඒක තමයි මේ පින්නතුන් අහලා තියෙනව නේද මේ කුසලය පින එහෙම නැත්නම් පව අකුසලය. මෙන්න මේ දෙක තමයි Tamanට 100%ක් ලැබෙන විදිහටත් ඒ 100%ම Taman තියාගෙන තව කෙනෙකුට 100% දෙන්නත් පුළුවන්. බිඳුවක්වත් අඩු වෙන්නේ නැහැ. අපි ගෙදර තියෙන හාල් ටික තව කෙනෙකුට දුන්නොත් Tamanට අඩු වෙලානේ දෙන්නේ. Taman පිරිකර පූජා කරොත් Tamanගේ මුදල් අයින් වෙලානේ පිරිකර පූජා වෙන්නේ. කල්පනා කරන්නකෝ. Taman ස්වාමීන් වහන්සේව එහෙම නැත්නම් දාන ගෙදරට ගියොත් වියදම් වෙලා කාලය නාස්ති වෙලානේ වෙන්නේ. හැබැයි බලන්න මෙන්න මේ විදියට මේ වචන කතා කරලා අපිට කුසල් සිත් ඇති වෙන ආකාරයට කරොත් 100%ක් දෙන්නටම පරිසම් දෙනවනේ කුසලය. අකුසලයත් ඒ වගේ තමයි. එතකොට කල්පනා කරන්නේ නම් Taman කිසිම අඩුවක් නොවි දෙන්න පුළුවන් එකම හොඳම දේ කුසලයනේ පිනනේ. දැන් උන් තව වැඩක්. හරියටම හරි. එහෙනම් මේ මගේ වාහනේ කැඩුනට ඔය මහත්තයා යන්න කියලා දැන් Taman හිතන්නේ මොකද්ද? මම ස්වාමීන් වහන්සේට කොහොම හරි ගමන යන්න වාහනේ සූදානම් කර දීමේ පිණින් කවදාවත් මගේ වාහනේ කැඩෙන්න එපා බින්දුවට බසගත්තා. අර ලැබෙන්න තිබුණු කුසලයේ අර අවසාන සිතුවිල්ලට ආපු වචන දෙක තුනෙන් බසගත්තා. කොහොමද උනේ? අර සූදානනුත් කරලා එයාට කුසලයේ වර්ධනය වෙන්නත් ඇරලා තමන් ප්‍රාර්ථනාවක් කරගත්ත හරිය ස්වාමීන් වහන්සේගේ අවශ්‍යතාවය සැපුරුවා. ඒ පිනෙන් මගේ වාහනේ ආයෙනම් කැඩෙන්න එපා. අර කුසලයේ ඒ කුසලයේ එහෙම තියෙයි. හැබැයි ඊට සමාන ඒක නැතුව යන්නේ. හැබැයි ඒ වගේම සසරට ඒ වගේම අකුසල් කොටසකුත් එකතු කරගත්තා. ප්‍රාර්ථනා කළා. පින්නතුන්ට ලස්සන තැනක් කියලා දෙන්න. ඕක තමයි එදිනදා ජීවිතේ අපි කටයුතු කරනකොට කුසල් වර්ධනය වන ආකාරයට කටයුතු කරනවා කියලා කියන්නේ. ඕක භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ සත්‍තිස් බෝධිපාක්ෂික ධර්මතාවල මුලින්ම පැහැදිලි කරනවා. මොකද්ද? සතර සම්‍යක් ප්‍රදාන වීරය. වීරය හතරක්. වීරයෙන් තමයි පටන් ගන්නෙ මේ. මොකද්ද වීරය? උපන් අකුසල් නූපදවා ගැනීම. යම් අකුසලයක් ඉපදිලා තියෙනවා නම් නූපදවා ගන්න. මෙහෙම පටන් ගන්න. උපන් අකුසලය නැති කර ගැනීම. එතකොට ඒකට අනුව නැවත නැවත හිතලා ඊට අනුව කටයුතු කරන්නේ නැහැ. ඒ කියන්නේ දැන් අපිට සිතක් ඇති වුණොත් එහෙම මට ස්වාමීන් වහන්සේ වඩම්මන්න විදියක් නැහැ. දැන් අර මහත්තයට කියලා වැඩැම්මුවොත් ඒ මහත්තයා ඉතින් ස්වාමීන් වහන්සේට හිතවත් වෙනවා. ඉතින් නැවත මට කතා කරන්න නැති වෙයි දන්නෙත් නැහැ කියන අකුසල් සිතක් ඇති වුණා කියමුකෝ. ඔන්න ඔය සිත ඇති වෙන එක වළක්වන්න බෑ. අපි පෘථග්ජනනේ. හැබැයි ඒ සිත නැති කරගන්න ඕනේ. ඒක දිගේ තව හිත හිතා යන්නේ නැතුව ඒ සිත දැකලා තමන් ඒක හරහා නොගිහින් ඉන්න ඕනේ. ඒක තමයි උපන් අකුසලය නැති කරගන්නවා කියලා කියන්නේ. ඔන්න පළවෙනි වීරය. දෙවැනි වීරය නූපන් අකුසල් නූපදවා ගැනීම. බලන්න උපන් අකුසලය නැති කර ගන්න තැන ඒ නැති කර ගන්නවා කියන්නේ හොඳට බලන්න නුවණින් බලන්න. ඒක නැති වෙන ආකාරයට අනේ මට මේ ස්වාමීන් වහන්සේට ගමනට උදව් කරන්න බැරි වුණා අර මහත්තයා දැන් උදව් කරනවා මගේ අවස්ථාව අහිමි වුණා කියන සිතුවිල්ල ආවනේ. ඒක අකුසලය. ඒක උපන්න. හරි. දැන් ඒක නැති වෙන විදියට වැඩ කරනවා. මොකද්ද? ඒ තමයි නූපන්න. ඊට පස්සේ අකුසල් උපදිලා නැහෙනි. හැබැයි ඒ නූපන් අකුසල් නූපදිනවා විදිහට වැඩ කරනවා. කොහොමද? අන්න අර සිතුවිල්ල ගැන නැවත නැවත හිතලා ආයෙනම් මං කියන්නේ මං වෙන වාහනයක් අරගෙන හරි ස්වාමීන් වහන්සේ වඩම්මනවා කියලා ඒ වගේ සිතුවිලි හදන්නේ. තව අර සිතුවිල්ල මත තව අකුසල් සිත් හැදෙන්න තියෙන ඉඩ නැති වෙනවා. මොකෙන්ද නැති වෙන්නේ?
අන්න අර උපන් අකුසලය නැති කර ගැනීම තුළින් නූපන්න කුසල් උපදින එකත් නතර වෙනවා. ඕන් එතකොට සතර සම්‍යක්ප්‍රදාන වීරිය දෙකක් සම්පූර්ණ වෙනවා. එකම සිද්ධිය. එකම සිද්ධියට නූපදින නැවත නූපදින තත්ත්වෙන් කටයුතු කිරීමෙන් සිහිය පැවැත්වීමෙන් වැඩේ වෙනවා. ඕම් බලන්න ඔය සිද්ධියම මුල් කරගෙන කුසලය උපදින හැටි. දැන් තුන්වෙනි කාරණේ. උපන් කුසල් වැඩි දියුණු කර ගැනීම තුන්වෙනි එක. බලන්න ඔය සිද්ධියෙම දැන් අර නූපන්න කුසල් නූපදවා ගැනීම තුලින් කුසලයේ ඉපදුනේ නැද්ද? ඒ කියන්නේ අර අකුසලයට අනුව නැවත නැවත සිතලා කටයුතු නොකිරීම කියන්නේම කුසලයක් නීපදුනේ. ඒ මොහොත තමන්ගේ සිත මෛත්‍රියෙන් පිරලානේ. ඒතර අන්න කුසලය උපන්නා තුන්වෙනි එක. උපන් කුසල් වැඩි දියුණු කරගන්නවා. අර මෛත්‍රී සිතම පවත්වනවා. ඔන්න තුනක් සම්පූර්ණ වුණා වීර්යය. ඊට පස්සේ හතරවෙනි එක නූපන් කුසල් උපදවා ගන්නවා. අන්න ඒ ඇති වුණු මෛත්‍රී සහගත චේතනාව තමන්ගේ සතුටට හේතු කරගන්නවා. අනේ සාදු සාදු මගේ සිතුවිලි වලනොත් මටත් කුසල් ඉපදුනා. ස්වාමීන් වහන්සේගේ උදව්ව කරා හා සමානවම ඒ කුසලය තව කෙනෙකුට කරගන්න අවස්ථාව දුන්නා. මටත් කුසලය සම්පූර්ණයි. ඒ හිතවතාටත් කුසලය සම්පූර්ණයි. සාදු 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 කියලා චේතනාව ඇති කරගන්නවා. දැන් බලන්නකෝ සත්‍තිස් බෝධිපාක්ෂික ධර්මතා කෙරවලේ තමයි තියන්නේ ආර්ය අෂ්ටාංගික මාර්ගය ඉදිරියේ. එතකොට ආර්ය මාර්ගයේ මුල තියෙන්නේ සතර සම්‍යක්ප්‍රදාන වීරිය. සතර සම්ප්‍රදාන වීරිය මේ සිද්ධියෙන් ආරම්භ වෙනවා. බාහිරේ හොයන්න දෙයක් තියෙනවද? ධර්මයේ වෙන කොහෙවත්ද තියෙන්නේ? එහෙනම් අපි එදිනෙදා ජීවිතෙන් ධර්ම අවබෝධය ලබා ගන්න පුහුණු වෙනවා කියන එක තේරුම් ගන්න පුළුවන් නේද? දැන් ඕක අපිට ගැඹුරු තැනකින් ගන්නකො මේ අයට ඔය ඔකටම ගන්න ගැඹුරු තැනකින්. ඒ වගේම එදිනෙදා අත්දැකීම් තියෙන තැනකින්. ගෙදර දානයක් සූදානම් කරපුවාම හිතවත් අයට එන්න කියනවනේ. ඔය හිතවත් අයගේ ගෙදරට කවුරු හරි ඥාතියෙක් ඇවිදින් හිටියොත් ඒ ඥාතියත් ඉතින් ඔය දානයක්නේ ඉතින් එනවනේ. මගුල් ගෙදරක් වගේ මේ නමට කියන්න අවශ්‍ය නෑනේ. උදපදව්වටත් එක්ක එනවා. එතකොට මේ ගෙදර ගෙහිමියාගේ අක්කා කියමුකෝ. අක්කා එනවා. හැබැයි අක්කා එන්නේ අක්කගේ යාළුවෙක් එක්ක. යාළුවව දන්නේ නැහැ. හැබැයි ඉතින් එයා හොඳට දානමාන දෙන ආගමකට කැපලා වැඩ කරන කෙනෙක්. ඒකත් හොඳයිනි කියලා අනේ මල්ලිගේ හරි නංගිගේ හරි ගෙදරටනේ මේ අක්කා යයත් එක්කගෙනම එනවා. දැන් ආවහම ඇවිදින් දැන් ඔන්න දාන ස්වාමීන් වහන්සේලා වැඩම කරලා දානි පූජා කරන වෙලාවෙත් ස්වාමීන් වහන්සේලා කැපකිරීම කරාට පස්සේ බුද්ධ පූජාව තියලා ඊට පස්සේ දානය සංඝගත කරලා අවසානයේ හරි කියලා දැන් නතර කරාම දැන් ඔන්න නැකිටලා යනවා. එතකොට අර ගෙහිමියා ඉන්නවනේ කියමුකෝ මල්ලි කියලා. එයා හරි එයාගේ නෝනා හරි කවුරු හරි. දැන් එතකොට මේ ඉස්සල්ලාම අර දානේ ඉස්සල්ලාම අරන් යන්නේ රතුබත් එකනේ නායක ස්වාමීන් වහන්සේට වයසින්දා නායක ස්වාමීන් වහන්සේට ඉස්සල්ලා පූජා කරන්න පටන් ගන්න. හැබැයි පින්නතුණි අර නාඳුනන කෙනාට හොඳ අවබෝධයක් තියෙනවා. රතුපත් සුදුලූණු මාළුව තෙල් නැති කෑම වැටකොළු ඒ වගේ මැල්ලොන් වගේ දේවල් තමයි නායක ස්වාමීන් වහන්සේට ගොඩක් වටින්නේ. ලෙඩ දුක් අඩු වෙන, සීනි අඩු වෙන ආහාර, කොලෙස්ටරෝල් හැදෙන්නේ නැති ආහාර මේ දානේ තමයි පූජා. එතකොට අරයා මේ සියල්ල දන්න හින්දා මොකද කරන්නේ? රතුපත් එක අතට ගන්නවා. අන්න අරක දකිනවා ගෙදර ගෙහිමියා. දානේ ආනිසංස ඉවරයි. ඊට පස්සේ අර අක්කා කියනවා තමන්ගේ නෑනා හරි මල්ලි හරි කියමුකෝ. හරි පූජා කරමු. හරි ඔයාලා පූජා කරන්නකෝ. දැන් මේ වෙලාවේ පෙන්නන්නේ නෑ. හිත ඇතුළ පැහෙනවා. ඒක මේ වතුර කේතලයක් පැහෙනවා වගේ නෙමෙයි. අර යකඩ උණු කරන්න පැහෙන්නේ. ඒ වගේ පැහෙන්නේ ඇතුලේ. එයි අර නාඳුනන කෙනා රතුපත් පිගාන අරගෙන ගියා ඉස්සරලාම පොලිමේ. ඕන් වැඩි. හරි. ඔයාලා පූජා කරන්නකෝ. පෙන්නන්නේ එහෙම නෑ. ඇතුලේ පැහෙනවා. ඔන්න ඔතනදි බලන්න. ඔන්න ඔතනදි පොඩක් සිහිය පැවැත්වන්න පුළුවන්.
සතුටු වෙන්න පුළුවන්. අන්න අර සිත ඇති වෙයි. අපි තාම පෘථග්ජනයි. අපි ගැන සැකයක් තියාගන්න අවශ්‍ය නැහෙනේ. අපිට තමන් බලාපොරොත්තු වෙන්නේ නායක ස්වාමීන් වහන්සේ වඩම්මලා මේක පූජා කරන්නනේ. එක්කෝ එකක් අරන් යන්න ඕන, එක්කෝ මට අරන් යන්න දෙන්න ඕන කියන සිතුවිල්ල එන එක වළක්වන්න බෑ. ඒක ආවාවේ. ඒක අපි ඉදිරියේදී නතර කරගමු. නතර කරන්න ඕනෙත් නෑ. ඔය සිතුවිල්ල එන හැටි දැක්කහම ඇති. ඒතොර නතර වෙනවා නිකම්ම. කරන්න දෙයක් මෙතන නෑ. හැබැයි මෙන්න මේ සිතුවිල්ල ඇති වුණු තැන බලන්න අර සතර සම්‍යක් ප්‍රදාන වීරිය ගල්පගෙන අපිට කුසල් සිත් ඇති වෙලා අර නාගන්තුක කෙනාටත් කුසලයේ වර්ධනය වෙන විදියට ඒ අය එතන ඉන්න හැමෝගෙම සිත් සතුට වන ආකාරයෙන් කටයුතු කරන්න බැරිද කියලා. ඕක ගලපලා බලන්න ඕන උතන්ට සිතක් ඇති වෙනවා. අනේ අර කවුද අර විදිහින් අර රතුබත් එක අරන් ගියේ? අන්න සිතක් ඇති වුණා. සීය පැවතුනා නම් ඔන්න වීරිය වැඩෙනවා. මම දැන් ඔකෝම සියල්ලක්ම අඩුවක් නැතුව සූදානම් කරා. ඉතින් මේ අය උදව්වට ඇවිදින් ඒගොල්ලෝ කුසලයක් කරගන්නවනේ. සාදු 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 කියලා අනුමෝදන් වෙනවා. අන්න බලන්න උපන් අකුසලය නැති වෙන තැනට වැඩ කරා. ඊට පස්සේ ඒ ගෙහිමියට තේරෙනවා මෙයාට දාන පිළිබඳ හොඳ අවබෝධයක්. එයාගෙන් අහනවා ඊළඟට රතුලෝණු මාළුව ස්වාමීන් වහන්සේට ටිකක් වැටිය පූජා කරමු නේද? මේ මෙතන තෙල් දාපු වම්බොටු මාළුවක් තියෙනවා. ඒක ස්වාමීන් වහන්සේට හොඳ නෑ නේද? දැන් මොකද්ද වෙන්නේ? දැන් Tamanට අකුසල් උපදින්න තියෙන එක නතර වෙනවනේ. අරයගෙන් උපදේශයක් අරගෙන එයාට සහයෝගය දීලා කණ්ඩායමටම පිඟන් ටික බෙදලා දීලා මේක අරන් ගිහින් පූජා කරන්න. අවසානට පපඩම් එක විතරක්ම කොමැල්ලුන් එක තමන් අරන් යනවා. දැන් මේ කටයුත්තේදී අර සතර සම්‍යක් ප්‍රදාන වීරිය වැඩිලානේ. තව ලස්සන තැනක් තියෙනවා. දැන් ඔක්කොම දාන ඉවර වෙනවා. ඉවර වුණාම ඕන් ගිහින් බලනකොට කුස්සියේ මේසේ උඩ වහලා තියෙනවා රට කජු බැදුම. කජු බදපු පීරිසිය ගන්න බැරි වෙලා. අනේ අර දානෙට ආරම්භ කරපු දවසේ ඉඳලා දානෙත් පූජා කරලා ඉවර වෙලා දැන් කට්ටියට කණ්ඩක් දීලා ඔක්කොම අවසන්. අර සියල්ලම බින්දුවට බස ගන්න නැද්ද කියලා අනේ දෙයියනේ කියලා ඔළුවට අත ගාගෙන ගිහින් වාඩි වෙලා රට කජු එක කවුරුවත් දැක්කේ නැද්ද? ඔකෝම මෙතන ඉන්නවා. මේක අරගෙන යන්න කවුරුවත් හිටියේ නැද? මම බැලුවේ නැත්තම් කවුරුවත් මේව බලන්නේ. ඉතින් බලන්නකෝ ස්වාමීන් වහන්සේලාට බැදුමක් කොච්චර කැමතිද? මේවා කියන්නෙත් නැති වෙන්නත් පුළුවන්. හැබැයි හිත ඇතුලෙන් තරහින් එනවා. අර අය බලනවා. මොකද කවුරු නෑ මේ මොකවත්. ඊට පස්සේ කියනවා ඔය ඔතන ඔය රට කජු එක තියෙනවනේ. ඔක දාන්නත් දෙන්න බැරි වෙලානේ. ඕක මේ හැමෝටම බෙදන්නකො. ගෙනියන්න දෙන්නකො. කියන්නේ කැමැත්තෙන් නෙවෙයි. ස්වාමීන් වහන්සේට පූජා කරගන්න. ස්වාමීන් වහන්සේට පූජා කරගන්න බැරි වුණා කියන එක නෙමෙයිනේ දැන් මේ පූජා කරගන්න කට්ටිය ඉන්නේ. ස්වාමීන් වහන්සේට දානේ පූජා කරපු එකට සතුටු වෙන්න. කුසල් උපදවා ගන්න. නූපන් කුසල් තව උපදවා ගන්න ආකාරයෙන් කටයුතු කරන්න. ඔන්න ඔය ආකාරයට අපිට එදිනෙදා ජීවිතයේ මේවා සම්පූර්ණ කරගන්න උත්සාහ කරන්න. අන්න ඒ විට තමයි දානේ සම්පූර්ණ කුසලය සම්පූර්ණ වෙන්නේ. ආනිසංස සම්පූර්ණ වෙන්නේ. නැතුව අර අවසානයේ ස්වාමීන් වහන්සේ නන් ටික කියනකොට නමනම් කියවෙනවා. හරිද? ඥාන පාල කියන එක ඥාන වාල කියලාවත් අර වැරදිලා පායන්නට වයන්න වගේ ලියවිලා සාමුදුරන්ට කියවුනොත් ලියපු කෙනත් ඉවරයි, හාමුදුරුවොත් ඉවරයි, දානෙත් ඉවරයි. ඒ වැඳගෙන ඉන්නේ කෝප වෙච්ච සිතේ. මගේ නම හරියට ලියලත් නැහැ. හාමුදුරුවන්ට ඔච්චර මම පන්සලට යනවා. මගේ නම දන්නේ නැද්ද? මොකද්ද ඔය වෙනස් කරලා කිව්වේ? බලන්නකො වෙන වැඩ. නමේ අකුරක් වෙනස් වුණා. නම නොකියුනොත් නම් ඉතින් ආයේ ඉඳලා වැඩක් නැහැ. ඒ ගෙදර ඉන්න හම්බෙන්නේ නැහැ. ඒ ගෙදර පිටින් ආපු අය දානේ ඉතුරු ටික කණ්ඩ හම්බෙන්නේ නැහැ. ඒගොල්ලන්ට යන්න වෙනවා. නම නොකියුනොත් නම් ඉවරයි. ඔළුව රදේ හැදෙනවා ගිහින් නිදා ගන්නවා. ඇයි හාමුදුරුවන්ට මගේ නම ලියලා දීලා නැහැ. මම මේ එතකොට මේ මරුණු අම්මගේ පුතෙක් දුවෙක් නෙමෙයිද? අර එක සහෝදරයෙක්ගේ එකක් ලියන්න බැරි වෙලානේ අතර අර ගෙදර කට්ටියට, මහා ගෙදර කට්ටියට. වෙන්නේ නැද්ද කියලා බලන්න. ඊට පස්සේ ඉතින් කට්ටිය හතර වටේ කල්පනා කරලා ඕන් කාට හරි තියෙනවා අතන නම කියුනේ නැහැ නේද කියලා. ආන්ගෙන් ඔළුව අත ගන්නවනේ.
මම ලිව්වේ මට වැරදුනා සමා වෙන්න කියලා ඕන්. ඉතින් ඔව් වැඩක් නැහැ නේ. ඉතින් මම මෙච්චර කරලා කියලා ඕන්. ඉතින් ඕන් දානද කියලා බලන්න. පින්නතුනි නිසා අපි මේවා තුලින් තමයි මේ මනස සකස් කරගන්න ආරම්භ කරගන්න තියෙන්නේ. මේ හැම තැනකින්ම වෙන්නේ අපිට මෙන්න මේ ආර්ය අෂ්ටාංගික මාර්ගයට අදාළ ආරම්භක වීර්යයන් වර්ධනය වෙන එක. එනිසා අපි කිසිම තැනකදී ගැටෙන්න හොඳ නැහැ. නොගැටී කටයුතු කරන්න ගන්න. ඊළඟට පින්නතුනි මේක පරමාර්ථ වශයෙන් උත් පොඩි පැහැදිලි කිරීමක් කරන්නම් දේශනය සම්පූර්ණ වෙන්න. පින්නතුනි අපි දානයක් පූජා කරනවා කියලා කියනකොට අපිට දැනෙන්නේ සම්මුතිය තුල මම ශාසනය වෙනුවෙන් පූජා කරනවා කියලා. ස්වාමින් වහන්සේගේ සිව්පසය පූජා කරනවා කියන තැනින් ඉන්නේ. එහෙනම් මට තියෙන දේ ස්වාමින් වහන්සේට දෙනවා. ස්වාමින් වහන්සේගේ ප්‍රයෝජනෙ සඳහා. ඔය සම්මුතිය. පැහැදිලිද? දැන් අපිට මේකේ අපි පරමාර්ථ වශයෙන් ඇත්ත දකින්න. උන් ඇත්ත දකින්න. පරමාර්ථ වචනේ බරපතලට ගන්න එපා. මේක ධර්මානුකූලව දකින්නේ කොහොමද කියලා හිතන්නකෝ. මේ පූජා කරනකොට Tamanට කුසල් වැඩි කරගන්න, සංසාර ගමන අවසන් කරගන්න මාර්ගයේ පෑදෙන හැටි මේ අවසානයේ පැහැදිලි කරන්නේ. මෙන්න මේ පූජා කරන දාන වේල කියමුකෝ අපි. පින්ඩපාත ස්වාමීන් වහන්සේකට කියලා කියමු අපි. පින්ඩපාත ස්වාමීන් වහන්සේට බිස්කට් එකක් දෙනවා. දානේ පාර්සලයක් දෙනවා. යෝගට් එකක් දෙනවා. හරි. දැන් එතකොට ඔන්න බලන්න පින්ඩපාත ස්වාමීන් වහන්සේ නමක් වඩිනවා. උදේ පාන්දර වඩින විලාසයයි ඉදිරියට පාත්‍රයේ තියාගෙන සිවුර එක වහලා නැහැ. අරගෙන කියන්නේ පුයනෙන් වහලා තියනවා. නමුත් සිවුරෙන් වහගෙන නැහැ. එහෙමනම් දන්නවා සාමාන්‍යයෙන් ගිහියෙක්. එහෙනම් ස්වාමීන් වහන්සේ පින්ඩපාත කරන වෙලාවක් පින්ඩපාතෙන් නතර කරලත් නැහැ. ආරම්භ කරලා තමයි තියෙන්නේ. ආරම්භ කරන්න පෙරත් සිවුරෙන් වහගෙන ඉන්නවා. පියනනුත් වහලා සිවුරනුත් වහගෙන ඉන්නවා. හැබැයි පින්ඩපාතේ අවසන් වුණාම පියනත් වහලා සිවුරනුත් වහගත්තාම ආයි දානි ගන්නෙ නැහැ. ඒකට ප්‍රමාණවත් ඒ ස්වණ්ඩද. නමුත් ඔය පියනින් වහලා සිවුර අරගෙන යන අවස්ථාව දන්නවා පින්ඩපාත කරන වෙලාවක් මේක කියලා. ඔන්න ඔහොම දකින්න ගිහි කෙනෙක් වෙන්නත් පුළුවන්. ස්වාමීන් වහන්සේ මෑණියන් වහන්සේ වෙන්න කෙනෙක් වෙන්නත් පුළුවන්. ඉතින් පින්ඩපාත පූජා කරන්න ඕන කෙනෙකුට පුළුවන් නේ. දැන් ඒ කෙනෙක් දැන් මේ යෝගට් එක පූජා කරනවා. ස්වාමීන් වහන්සේ ළඟට ගියාම යෝගට් එක පූජා කරනකොට යනකොට දන්නවා පියන අරිනවා කියනකොට Tamanට තියෙන්නේ ඇතුලෙන් තියන්න. හැබැයි මේ ස්වාමීන් වහන්සේ පින්ඩපාත ස්වාමීන් වහන්සේලා ආශිර්වාද කරන්නේ නැහැ. ඔළුව අත ගන්නෙ නැහැ. ආශිර්වාද ගාත කියන්නේ සුවපත් වේවාවත් කියන්නේ නැහැ. ඒක පින්ඩපාත විනය. නමුත් අපි කියමුකෝ ඒකත් බලාපොරොත්තු නුණා කියලා. ඔන්න දැන් අපි චිත්තේ පහර කරගත යුතු ආකාරය සහ අපිට දැන් පහළ වෙන ආකාරය. අපි අරකටත් ගැටුන්නේ නැහැ කියමුකෝ. එතකොට Taman සතුටු වෙනවා අනේ මට ස්වාමින් වහන්සේගේ දිවාහාරය වෙනුවෙන්, දහවල ආහාරය වෙනුවෙන්, දානීය වෙනුවෙන් රසවත් යෝගට් එකක් පූජා කරගන්න ලැබුණානේ සාදු සාදු කියලා. ඕක තමයි වෙන්නේ. ස්වාමීන් වහන්සේගේ චේතනාව ස්වාමීන් වහන්සේගේ මගපල අනුවනේ තීරණය වෙන්නේ. දැන් අපි බලමු මාර්ගයේ වඩන ස්වාමීන් වහන්සේ නමකුයි මාර්ගයේ වඩන දානේ පූජා කරන කෙනාගේ චිතය තිබිය යුතු ආකාරය හොඳට තේරුම් ගන්න. මෙන්න මේ වඩන්න තියෙන හොඳම තැන කුසල් වැඩි කරගන්න. අපෙන් නොවෙනම තැන. මේක වෙනව නම් ඒ අය සාදුකාර දීලා අනුමෝදන් වෙන්න. එහෙම නොවන අය ඉන්නව නම් ඒක නිවැරදි කරගන්න උත්සාහ කරන්න. දැන් ඔන්න දානේ යෝගට් එක පූජා කරන වෙලාව. දැන් මේ පූජා කරන වෙලාවේ හෝ පෙර හෝ පසුව දැන් මොකද්ද මේකේ ඇත්තම ඇත්ත? ඔන්න පරමාර්ථය. මේක දකින්න ඕනේ. ඒ වෙලාවේ අපි මේක දීලා තමන්ගේ ලෙඩ හොඳ වෙන්න කියලා ප්‍රාර්ථනා කරන්නේවත් ස්වාමීන් වහන්සේ දානි පූජා කරා කියලා සතුටු වෙන්නවත් යන්නේ නැහැ. නිවැරදිව පරමාර්ථය තුල ගමන් කරන කෙනා. කොහොමද වෙන්නේ? කොහොමද වෙන්නේ කියනවා කියන්නේ නෑනේ. කියන්න. දැන් ඔන්න බලන්න මේක පූජා කරලා අවසන් වෙලා කියමුකෝ අපි. ඔන්න විදර්ශනාවට යෝනිසෝ මනසිකාර කරනවා. වචනේ අහලා ඇති. අපි කියමුකෝ හිතනවා කියලා, කල්පනා කරනවා කියලා. මේ වචනින් ගමුකෝ. මේ කවදා කොතැනකදී හෝ කාගෙන් හෝ මම ලබාගත්තු දෙයක්, මගේ කරගත්තු දෙයක් පිටට දීලා නිදහස් වෙන්න ලැබුණා කියලා සතුටු වෙනවා. මොකද්ද උනේ?
කවදා කොතනකදී කාගෙන් හරි ලැබුණු දෙයක් ලබාගත්තු දෙයක් ඒක දීමෙන් නිදහස් වුණා. මොකෙන්ද නිදහස් වුනේ? අන්න අර ලබාගත්තු ඒ බැඳීමෙන් නිදහස් වුණා. මං ලබාගත්තු මට මේවා ලැබිලා තියෙන්නේ පෙර දුන්නු නිසා. මේ ලබාගත්තු දේ දැන් දෙන්න අවස්ථාවක් ලැබුණා. නම් මට දෙන්න අවස්ථාවක් ලැබුණා. මොනවද? මමන් මීට පෙර කවදා හරි ගත්තු දෙයක් දෙන්න ලැබුණා. අන්න කුසලය 100%. කිසිම ප්‍රාර්ථනයක් කළේ. Taman නිදහස් වුණා. නිදහස් වූ මනසින් ඉදිරියට යනවා. සතර සම්‍යක් ප්‍රදාන වීරිය සම්පූර්ණයෙන්ම සම්පූර්ණ වෙනවා. අපි අනිත් පාර්ශ්ව ස්වාමින් වහන්සේ ගැන හිතමු. ස්වාමින් වහන්සේගේ පැත්තෙන් මොකද වෙන්නේ? ස්වාමින් වහන්සේ අර අපි කියමු මම ගිහියා කියලා. එතකොට මේ ගිහි කෙනාට Taman ලබාගත්තු දේ දෙන්න අවස්ථාව සලසලා දුන්නා. ස්වාමින් වහන්සේ මේ මොහොතේ පින්ඩපාතෙන් නොවැඩියානම් අරක ලබා දෙන්න අවස්ථාව ලැබෙනවද? නැහැ. ස්වාමින් වහන්සේ පින්ඩපාතේ වැඩලා තියෙන්නේ ස්වාමින් වහන්සේට දිවාහාරයට දානි ගන්න නෙවෙයි. ස්වාමින් වහන්සේගේ චිත්තය කොහොමද තියෙන්නේ? මම කවදා හරි කොතනකදී හරි කාට හරි දුන්නු දෙයක් ඉල්ලීමකින් තොරව ලැබුණා. ඒ වගේම මට මේක ලැබෙන එකට සිද්ධිය උනේ තව කෙනෙකුට දෙන්න අවස්ථාව ලබා දුන්නා. ස්වාමීන් වහන්සේ කවදා කොතනකදී හරි කාට හරි දුන්නු එකක් තමා ලැබෙන්නේ. හරි. හැබැයි ස්වාමීන් වහන්සේගේ මේ වෙලාවේ චිත්තය තව කෙනෙකුට ලැබුණු දෙයක් දෙන්න අවස්ථාව සූදානම් කර දුන්නා. අන්න ස්වාමීන් වහන්සේටත් කුසල් වර්ධනය වෙනවා. උපන්න කුසල් තියෙනවා නම් නැති වෙනවා. නූපන්න කුසල් නූපදිනවා. කුසල් උපදිනවා. නූපන් කුසල් උපදවා ගන්නවා. දෙන්නම කුසලයේ පීඨනවා. ඕන් දානි දෙන හැටි. ඒ වෙලාවට පින්නතුනි ලෙඩ දුක් හොඳ වෙන්නවත් ඒවා වෙයි. ගැටලුවක් නෑ. රැකියාව හරියන්නවත් විභාග පාස් වෙන්නවත් දරුවගේ විවාහය හරියන්නවත් වෙන කිසිම දෙයක් ප්‍රාර්ථනාවකින් රැකියාව හරියන්න මුදල් හම්බ වෙන්න වාහන ගන්න පුළුවන් වෙන්න වාහන නොකඩෙන්න කිසිම දේපලවල තියෙන ප්‍රශ්න ඉවර වෙන කිසිම ප්‍රාර්ථනයකින් තොර වෙන්න අපිට සමාජය හදන්න බැහැනේ. අපිට මේ ශාසනයට අපි උදපදව් කළා වේර විහාර හදලා ස්වාමීන් වහන්සේලාගේ සිව්පසෙන් උදව් කරන එක හරි. හැබැයි අපිට ශාසනය හදන්න බෑ. තව කෙනෙක් හදන්න බෑනේ අපිට. තමන් හැදෙන්න. ඔන්න අවසානයේ මේ දේශනේ අවසන් කොටස. මේ සියල්ලෙම කියන්නේ තමන් තුල සිද්ධ වෙන්නේ මොකද්ද? තමන් හැදෙන්න මෙතේ කල් අපි කරේ අනුන්ව හදන්න යන්නේක. අනුන්ට දාන දෙන එක, අනුන්ට උදව් කරන්න යන්නේක, අනුන්ට පීඩ වෙන එක නෑ. ඒ සියල්ලක් කරාම තමන්ගේ සිත හදාගන්න. සිත හදාගන්න කියලා කියන්නේ සෑයීමකට පත්වෙන එකෙන් නතර වෙන්න නෙවෙයි. මෙන්න මේ ලැබුණු අවස්ථාව උපකාර කර ගන්න මොන අවස්ථාවද? මෙන්න මේ ක්ෂණ සම්පත්තිය. මේ ලැබුවා වූ මනුස්ස ජීවිතයේ මේ තමන්ට ලැබෙන සෑම අවස්ථාවක්ම තමන්ගේ දියුණුව මොන දියුණුවද? තමන්ගේ මේ මානසික දියුණුව, සිත දියුණු කරගන්න මේකේ ඇත දකින්න සෑම මොහොතකම උපකාර වන ආකාරයට මේ සෑම ආගමික කටයුත්තකම නියැලෙන්න. ඔච්චරයි තියෙන්නේ. ඒක කිසිම බාහිර කෙනෙකුට උදව් කරන්නවත් තමන්ට මොනවා හරි ලැබෙන්න උදව් කරනවත් කියන චේතනාවෙන් තොර වෙන්න. මෙන්න මේ සිදියෙන් තමන්ගේ සිතට මොකද වෙන්නේ කියලා බලන්න. සිත සකස් වෙන ආකාරයට දාන දෙන්න, සිව්පසය කරන්න, අනෙකුත් උදපදව් කරන්න, සුලිකුණාටු වලට උදව් කරන්න, අහල පහල අයට උදව් කරන්න, හැම දෙයක්ම කරන්න බලාපොරොත්තුවකින් තොරව අන්න එහෙම මනස තමයි ආර්ය අෂ්ටාංගික මාර්ගයට පෙරහුරුවක් උදව්වක් වන සතර සම්‍යක් ප්‍රදානය වඩන කෙනෙක් වෙන්නේ. අන්න එයා මේ භවයේ මේ මාර්ගය සම්පූර්ණ කර ගැනීමට පෙරම් පුරන කෙනෙක් වෙනවා. තෙරුවන් සරණයි.